අද බලමු මේ වගේ වෙහිකල් ඇඩ් එකක් AI වලින් හදන විදිය. අපිට මේකෙන් කරගන්න පුළුවන් ඔයාගේ වාහන බිස්නස් එකට වෙන කාටවත් නොගෙවා අපිටම පෝස්ට් එකක් හදාගන්න පුළුවන්. මුලින්ම ඔයාලා ඉන්ටර්නෙට් යන බ්‍රවුසර් එකකට ගිහිල්ලා සර්ච් කරගන්න ඕනේ Gemini කියලා. සර්ච් කරාම එන පළවෙනි රිසල්ට් එකට යන්න. මේ විදිහට තමයි Google Gemini එක ඕපන් වෙන්නේ. මම මෙතෙන්ට පේස්ට් කරගන්න එක ඔයාලත් පේස්ට් කරගන්න. මම මේ ප්‍රොම්ප්ට් එක ස්ක්‍රීන් එකේ දාලා තියන්නම්. ඊට පස්සේ මෙතන ෆාස්ට් කියලා තියෙන එක 3 Pro කියන විදිහට වෙනස් කරගන්න. පේස්ට් කරගත්තට පස්සේ සබ්මිට් කරන්න. දැන් ෆොටෝ එක ජෙනරේට් වෙන්න තත්පර කිහිපයක් ඉන්න. ඔයාලට පුළුවන් මම මේ දීලා තියෙන ප්‍රොම්ප්ට් එක වෙනස් කරලා ඔයාලට ගැලපෙන විදිහට හදාගන්න. කියවලා බලපුවහම ඔයාලට ඒක තේරුම් ගන්න පුළුවන්. මේක 3 Pro version එක නිසා ටිකක් වෙලා යනවා ජෙනරේට් වෙන්න. අවසානෙට මෙහෙම තමයි අපිට ෆොටෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේ දාලා තියෙන තොරතුරු ගණන් ගන්න එපා. මට හිතන ඒවා දැම්මේ. මේක අපිට තනියම ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් හදන ලෙවල් එකටම හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේක ඩවුන්ලෝඩ් කරගන්න මෙතන තියෙන ඩවුන්ලෝඩ් අයිකන් එකෙන් යන්න. තත්පර කීපයකින් මෙහෙම ෆොටෝ එක ඩවුන්ලෝඩ් වෙයි. එහෙනම් try කරලා බලමු. වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ලයික් එකක් දාගෙන යන්න. මේක ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයාර් කරන්න.